සතියේ අප ඇසූ පැනයට නිවැරදි පිළිතුර දුන් ඉසුරු දිල්ෂාන් සොයුරාට අපගේ උන්සුම් සුබ පැතුම් චන්ද්‍රසිරි පල්ලියගුරු විසින් රචිත ඉපුරු රජවුන් ඇය පොත වන්ත.lk සමගම වෙතින් සාදරයෙන් තිරින කළ බව අප පවසන්නේ ඉතා සතුටින් ඔබත් ජය ගන්න කැමතිද කොළඹට ය ගමනේ දොව්වගේ කඩේට ගොඩ වැදුනි තුට්ටුවේ තුන ගණනේ කෙසෙල් ගෙඩි තුට්ටු තුනක කමිනේ සාක්කුවට අත දමිනේ හුකා මගේ සල්ලි කොහෙද වැටුනේ මේ නාටකීය සින්දුව ආචාර්ය ජෝන්ද සිල්වා ශූරින්ගේ අපිට ඇහුණ සින්දුවක කොටසක් මේ වගේ සින්දු ගාථා කවි ගීත බොහොමයක් මේ පොතේ අඩංගු වෙනවා මේ වගේ අපේ ජීවිතේටත් सिंधु कवि गाता गीत मेवागे गोडक देवल अपिट अहेनो ए अहुनु देवल अवस्थानुकूलव गलपेला पोतकट गन्न पुलुवन्न एक ओहुगे हो एगे तीन दक्षकमक बुक्केस कीवन्न पटंगामु एवागे बहुम अपूरु एवागे महारिम सुंदर पोतक गेन कता करन्न तमाई अदापी आवे इते कलिंग अभी मे ऑक्टोबर मासेट लोकल अमादिने निमितिकरगेन बुक्केस यूट्यूब नालिकावे अवुरुदु दहयेन पहल पुंचि दरुवंट अपि चित्र तरंगयक् पवत्तुवा तामत् पवत्तनवा मे चित्र तरंगे अवसान दवस वेन्ने ऑक्टोबर 26 ए कियन्ने हेट मे चित्र तरंगेट अपि दीला तिने मारुतुकाव तमयि अराबी निसोल्लासिन ओनेम कतंदरयक् दर अंटे चित्रेट नगन अवस्थाव दिल्ली अभी कीलती वेड विस्तर संदा बुक्केस नालिका विकास बालस्वी मुद्रने बला कीला वाल हेमोटम आराधना करण इतिन मे पोता के हिता अमतक नुवन पोतहटियट मम तोरगान्नी मागम तेन्नकोन शूरीन विसिन रचना करन लद दिवि सायुरेन दियदोतक यान कृति मे मंगितान्ने साहित्य कृति अतर सिंगल साहित्य कृति अतर इता अगना कृतियक हटियट तमाई मम दकिन्नी मागम तेन्नकोन विसिन रचना करन मे पोत सुसर प्रकाशकोत्तम रुपया देशीयट वयाल पतकरा मे दिवसायरे दिवदोत मट कवदाव अमतक नति कृतिया मम मे कृति सटहांकरगा मगे हदवते थिंग मम विशेष मेकट කැමැති හේතුව හැටියට දැක්කොත් ඇත්තටම දැන් අපි ගොඩක් වෙලාවට ප්‍රබන්ධ සාහිත්‍යයට කැමැති වෙනවා මොකද රචකයාගේ එහෙම නැත්නම් නවකතාකරුවාගේ පරිකල්පණය පරිකල්පන ලෝකය එහෙම නැත්නම් පරිකල්පණය කරන ලද චරිත සිද්ධි සහ ඔවුන්ගේ හැඟීම් සමුදායන් අපට විවිධාකාරයෙන් ඉදිරිපත් කරනවා එතකොට ඒකේ මං හිතන්නේ ඒකට ගැබ් වෙන ඔවුන්ගේ මනෝභාවයන් විවිධ දේවල් චිත්‍රයට නගන ස්වභාවයක් තමයි තියෙන්නේ හැබැයි මම මේ මාගම තෙන්නකෝන් නැමැති මං හිතන්නේ කතාකරුවා කියනවට වැඩිය මං හිතන්නේ පුවත්පත් කලාවේදී හැටියට තමයි ලංකාවේ මං හිතන්නේ ප්‍රවීණම පුවත්පත් කලාවේදීෙක් හැබැයි ඔහු මං හිතන්නේ සත්‍ය තොරතුරු ඇසුරෙන් ඉතා මේ නවකතාවක ස්වභාවයටම මවනවා යම්කිසි පැරණි ජීවන රටාවේ තිබුණු පුදුමාකාර සුවිශේෂ මං හිතන්නේ අපට අමතක වෙලා ගිය එහෙම නැත්නම් පැරණි ලෝකය අපිට වසර සීයකට පමණ පෙර ලාංකීය සමාජයේ කොහොමද පැවතුනේ විශේෂයෙන්ම ඔහු කුඩා කාල ගෙවූ
ग्रामीय प्रदेश कोहमद तिबुने ये जीवत् चरित ओन स्थितिविली ओन जीवन चरियावन विशेष स्वभाद गणुदनुकरणे कले की कारण मे मेव हरिम चमत्कार विधियट मवन्नट समर्थन मागमतेन्नकोन शूरीन विसिन इति मम हितन्ने साहित्य कृतियक् किउ फमनी विशेषम मिहि तियन्ने अर ऑटोबायोग्राफी कियन एक यानी तमंगे स्वयं चरितापदानयक् वगे तमै मे लियवी तिबेन्ने हबै ओहुगे सितुविली लोकयात् मेकट गैप वेला तियेनवा एतकोट ओहुगे ओहुगे लोके यानी ओहु पास एल गिय वगेम ओहुगे ओ जीवत्तुनु तमंगे देमावपियों एक तिबुनु ग्रामीय परिसरे मे हेम एकक्म इता मेनविन मंग हिताने बोहोम भाषाव हुंदिन हसुरवन्न हैकी पुद्गलयेक हैटियट मंग हिताने मे मागमत एन्नकोन शूरीन इतिहासयट एक वेनवा कियला तमयि मम विश्वास करन्ने सामान्य जीविते अकुरु करला ए अकुरु वचन वलट पेरलला पोतक विदियट कियवन्न लबेनवन एक वेनम रहक ඒ වෙනම රහකට ලියවුණු පොතක් ගැන අද අපිත් එක කතා කරන්නේ ප්‍රවීණ රංගන ශිල්පී පාලිත සිල්ලා. ඔහුට ඔහුගේ ජීවිතයේ අමතක නොවනම පොත තමයි මේ දිවි සැරින් ලියදොතක්. ඇත්තෙන්ම මගේ ජීවිතේට මාගම තෙන්නකෝන් නැමැති මේ ශූර රචකයාගෙන් එකතු කරගන්නට දෙයක් තියෙනවා නම් මං හිතන්නේ මට කවදා හරි දවසක मगे जीवन चरित मगे मतकियान रचनावन हटियर इदिपत्कर मट अवस्थावा उदाऊन मंगिताने मम मगे परमादर्शे हटियर गण मम कमती मे दिवी सायुरेन दियदोताक्यन कृतिय मंगितन एक मंगिताने मट वितरक्ने वे ओनम आधुनिक रचने रचनेकुट मंगिताने लोकु मंगिताने गुरु हरुकां देन्न पुलुवांग विधिये कृतियक् कियला मोकद मे इताम सरल भाषावें लियपु हरिम सरल आमंत्रणयक् तमयि ओहुगे रचनावे गैब्बेला तियेन्ने प्रवीण रंगन शिल्पी पालित सिल्वट कलकट इहतदी मेपत කියවන ලැබුණට පොත නොකියවපු ඔබට දැන් මේ පොත වෙළඳපොලේ හොයාගන්න නැහැ. මොකද අපි මාස 4ක් පුරාවට මේ පොත හෙව්වා. හැබැයි ලයිබ්‍රරි වල පොත් එකතු කරන්නම් අය ගාව නම් මේ පොත අනිවාර්යයෙන්ම ඇති. එහෙම කෙනෙක්ගෙන් තමයි අපි මේ පොත ඔයාලට මේ කියවන්න කියන්න අරගෙන ආවේ. ඉතින් මේ වීඩියෝ එක අපි ඉන්දුවර නිශ්ශංකට ස්තුතිය පුද කරන්න අවස්ථාවක් කරගන්නවා. සමාජය මුල් කරගෙන මං හිතන්නේ කියවීම කියන මාතෘකාවට ආවොත් වර්තමානයේ අපි දකින්නේ කියවීම මදක් පසෙකට තියලා සමාජය රූප සහ ශබ්ද මාධ්‍යයන් ඔස්සේ දැනුම එකතු කරගෙන ඉදිරියට යන්න දරන උත්සාහයක්. හැබැයි මම දකින දේ තමයි එතනදී මං හිතන්නේ ඉතා සියුම්ව නිරීක්ෂණයට ගන්න ඕන දේවල් විශේෂයෙන්ම සමාජ ප්‍රගමණයට දායක කරගන්න පුළුවන් බොහෝ දේවල් මං හිතන්නේ කියවීම හරහා අපට ළඟා කරගන්න පුළුවන්. මොකද කියවීම එක්තරා විදිහක භාවනාවක් හැටියට තමයි මම හිතන්නේ යම්කිසි විශේෂයෙන්ම පොතක් අතට අරගෙන කියවන කියවීම තුළ මං හිතන්නේ කෙනෙකුට සෑහෙන මං හිතන්නේ යම් කිසි එක වචනයක් ගත්තත් ඒ වචනය එක්කලා මං හිතන්නේ සෑහෙන දුරක් ගමන් කරන්න පුළුවන්. ඉතින් ඒ හරහා මං හිතන්නේ එය සමාජයේ ඉදිරි දියුණුවට විශේෂයෙන්ම කරුණු කාරණා අතීතයේදී පැවති ලෝකය කොහොමද පැවතුනේ එතකොට අනාගතයේ ලෝකයට කොහොමද ගමන් කරන්නේ මේ වගේ මේ දාර්ශනික කාරණා වුණත් මං හිතන්නේ ඊටාම හොඳින් ග්‍රහණය කරන්න හැකි වෙනවා අපට කියවීම හරහා පැහැදිලිවම වචන හරහාම තමයි ගොඩක් වෙලාවට මේ ලෝකේ බොහෝ සංකල්ප එහෙම නැත්නම් සංකේත කැටි වෙලා තියෙන්නේ. ඒ නිසා කියවීමෙන් බැහැර වෙන මිනිසුන්ට
මම හිතන්නේ නැහැ ලෝකේ මං හිතන්නේ ඉදිරි දියුණුව ගත්තත් ලෝකේ ගැඹුර ගත්තත් දාර්ශනික පැත්ත ගත්තත් ඒ හැම දෙයක්ම වටහා ගන්නට කියවීම නම් අත්‍යවශ්‍යම කාරණාවක් හැටියට තමයි මම දකින්නේ. ඉතින් සාමාන්‍යයෙන් අධ්‍යාපනයේට පමණක් නෙවෙයි ලෝකේ රසවින්දනය ගත්තත් ලෝකේ අනික් දේවල් මම හිතන්නේ සමාජයේ විද්‍යාත්මක පැත්ත ගත්තත් හැම දෙයකටම කියවීම හරහා ප්‍රවිෂ්ඨ වීම වැදගත් කියලා තමයි මම විශ්වාස කරන්නේ. ඉතින් නව තාක්ෂණය හරහා නොයෙකුත් ක්‍රමවේදයන් ආවත් පොත කියන එක නම් අත්හැර ගන්න අපට හැකියාවක් නැහැ. මොකද අතීතයේ ඉඳලා මං හිතන්නේ පොත්වල තමයි ගබඩා වෙලා තියෙන්නේ අපේ සියලු දැනුම් සම්භාරය. මේවා ඇත්තටම අතීතයේම සංකේතාත්මකව ගත්තොත් මේ සංකේතාත්මක ලෝකයේම මං හිතන්නේ කැටි වෙලා තියෙන්නේ පොත් හරහා. ඒ නිසා කියවීමෙන් තොරව අපට ඉදිරියට ගමන් කරන්නට හැකියාවක් තියෙනවා කියලා මම හිතන්නේ නැහැ. මේ වෙල්ලෑයෙන් ඉන මේ හුළඟ මේ ගැමිකම අපිට නම් විඳින්න පුළුවන්. හැබැයි මන් දන්නවා ගොඩාක් දිනෙකට මේ දේ විඳින්න බෑ. මේ දේ විඳින්න නම් මං හිතන්නේ හොඳම දේ තමයි ගැමිකම අපේකම මුසු වෙච්ච දිවිසැරියෙන් දියදවතක් පොත ඔයාලා කියවන එක. අද අපේ ප්‍රශ්නේ කපුරාල පත්තිනි දෙවියන් පිළිබඳ පුරා වෘත්තිය සම්බන්ධ දිග හැලක් කියමින් සුදු රෙදි කඩක ඔතන ලැබුවේ මොනවද කියලා තමයි අද අපි ඔයාලගෙන් අහන්නේ. අද අපි අහන ප්‍රශ්නෙට නිවැරදි උත්තර දෙන ඔයාට ගෙදරටම පොතක් ලැබෙන්න සලස්වන්නේ ග්‍රන්ථ ආයතනයෙන් විසින්. ඔයාලා කැමති ඕනම පොතක් ග්‍රන්ථ ආයතනයෙන් ලබා ගන්න පුළුවන්. අද පොතක් එක හිතක් විශේෂාංග සමගින් එකතු වන ප්‍රවීණ රංගන ශිල්පී පාලිත සිල්ලට අපගේ ස්තුතිය පුද කරමු. මේ වගේ පොතක් එක්ක හිතක් විශේෂාංගය සමගි තවත් දවසක ඔයාලා හම්බ වෙන්න. Bookcase කියවන්න පටන් ගමු.